මේ වැඩි රෝගී තත්ත්වය කියන්නේ රුධිරයේ සීනි ප්‍රමාණය වැඩි කියන එක. ඒක ක්‍රම දෙකකට වෙනවා. එකක් තමයි ඉන්සියුලින් ශරීරයේ තියෙන එක හෝමෝනයක්. ඉන්සියුලින් තමයි මේ රුධිරයේ සීනි ප්‍රමාණය පාලනය කරන්නේ. ඉතින් ඒකෙන් කරන්නේ ඇත්තටම ඉන්සියුලින් වලින් ශරීරයේ තියෙන මේ සීනි සෛල වලට ඇතුල් කරන එක තමයි එතනින් කරන්නේ. ඉතින් ඒකේ සෛල වලට ඇතුල් කරන ඒ ක්‍රියාදාමය අවහිර වුණත් රුධිරයේ සීනි ප්‍රමාණය වැඩි වෙනවා, ඉන්සියුලින් ප්‍රමාණය අඩු වුණත් රුධිරයේ සීනි ප්‍රමාණය අඩු වෙනවා. ඉතින් රුධිරයේ සීනි ප්‍රමාණය ඉන්සියුලින් ප්‍රමාණය අඩු වෙනකොට, නිපදවන වීම අඩු වෙනකොට රුධිරයේ සීනි ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට දියවැඩියා තත් වෙනවා. ඒ වගේම තමයි අර ඉන්සියුලින් තිබුණත් අපිට ඒක හරියට ක්‍රියාදාමය සිද්ධ වෙන්නේ නැහැ සෛල තුලට යන සීනි ප්‍රමාණය. එතකොටත් රුධිරයේ සීනි ප්‍රමාණය වැඩි වෙනවා. එතකොටත් ඒකත් දියවැඩියා තත්ත්වයක්. මේකේ පළවෙනි ටයිප් 1 කියන එක සීනි ඉන්සියුලින් හැදෙන්නේ නැති නිසා රුධිරයේ සීනි ප්‍රමාණය වැඩි වෙනවා. ඒ දෙවෙනි ටයිප් 2 කියන එකෙන් වෙන්නේ ඉන්සියුලින් තිබුණත් ඒක හරියට ක්‍රියාත්මක වෙන්නේ නැති නිසා සෛල වලට සීනි යන එක බාධාවක් වෙනවා. ඒක නිසා එතකොටත් රුධිරයේ සීනි ප්‍රමාණය වැඩි වෙලා අපිට මේ දියවැඩියක් ඇති වෙනවා. ඒක ටයිප් 2 කියන එක. මීට අමතරව ගර්භණී සමයේ මාතාවන්ට එනවා, ගර්භණී මව්රුන්ට සීනි ප්‍රමාණය වැඩි වෙන අවස්ථා එනවා. ඒගොල්ලන්ගේ ජාන වලින් ඇවිදලා තමයි ගොඩක් වෙලාවට වෙන්නේ. එහෙම තත්ත්වයකුත් තියෙනවා. මේ වගේ කීප වර්ග තියෙනවා. මේකෙන් ප්‍රධාන වශයෙන් ටයිප් 1 and ටයිප් 2 කියන එක තමයි වැඩිපුර අපිට දකින්න ලැබෙන්නේ. මේකෙදි දරුවන්ටත් දියවැඩියාව එනවා. මොකද හේතුව ඒක ජාන වලින් එන්නේ. එතකොට දරුවන් පොඩි කාලේදී ඉන්සියුලින් නිපදීමේ හැකියාව අඩු වෙලා ඒ තත්ත්වෙ එන්න පුළුවන්. ඒකට ඒක තමයි ටයිප් 1 කියන එකට අපි දැන් ඉස්සෙල්ලා කතා කර එක. එතනදී ඉතින් දරුවන්ට ඉන්සියුලින් දෙන්න වෙනවා. ඒ වෙලාවේදී ඉන්සියුලින් ප්‍රමාණය අඩු වීමෙන් තමයි ඒක වෙන්නේ. දියවැඩියාව නිට්ටාවටම සුව කරන්න බෑ. ඒක ආවොත් ඒක දිගටම තියෙනවා. ඒක තමයි ඇත්තටම දැනගන්න ඕන යුතු කරුණ. දියවැඩියාව කොයි වෙලාවකත් මේ මොනම ක්‍රමයකින්වත් සුව කරන්න බෑ. දියවැඩියාව පාලනය කරන එක තමයි කරන්න ඕන. ඒකට ඉතින් ඖෂධ වර්ග ගැනීම තමයි තියෙන්නේ. දිගටම ඒ ගැන මාසිකට සැරයක් පරීක්ෂා කරගෙන ඒක දියවැඩියා බෙහෙත් ටික හරියට ගන්න එක තමයි තියෙන්නේ. දියවැඩියාව අපි දැන් නිගමනය කරන්නේ නිරහාර පරීක්ෂාවෙන් උත් කරනවා. ඒකම විතරක් නැතුව තව ක්‍රම තියෙනවා. සාමාන්‍ය ඉංග්‍රීසියෝ කියන්නේ නිගමනය කරන්න නිරහාර පරීක්ෂාන දෙකක් කරන්න. ඒ දෙක සාමාන්‍ය ෆාස්ටිං බ්ලඩ් ෂුගර් එක කියන එක. ඒ අගය 100ත් 110ත් අතර වෙනවා නම් ඒක ඊට වැඩි අඩු වෙනවා නම් ඒක දියවැඩියාව නෙමෙයි. දියවැඩියාව වෙන්නේ 115ට වැඩියෙන් අගයන් එනවා නම් තමයි මේ වගේ දෙගුණ දෙකක් කරන්න ඕන. නැත්තම් ඒකත් එක්කලා අපිට සංකූලතා අපිට දැනෙන දේවල් තියෙනවා. ඒ කියන්නේ අපිට දියවැඩියව හැදුනා කියලා ලක්ෂණ පහළ වෙනවා. ඒ ලක්ෂණ තමයි ඇඟේ බර අඩුවීම. දෙවෙනි එක තමයි කෑම කන්න පුළුවන් වෙනවා. නමුත් බර අඩු වෙනවා. අධික දාඩිය දානවා, තිබහා එනවා. ඒ වගේ ලක්ෂණ අපිට පහළ වෙනවා. ඒ පහළ වුණාම අපි බලන්න ඕන මේ රුධිර සීනිත් එක නිරහාර රුධිර පරීක්ෂණයක් එක්කලා ඒ වගේ ලක්ෂණ තියෙනවා නම් ඒකත් අපි නිගමනය කරන්න පුළුවන් දියවැඩියාව කියලා. නැත්නම් රුධිර පරීක්ෂණ දෙකකින් පුළුවන්, නැත්නම් තව පුළුවන් නිරහාර පරීක්ෂණය සමග ආහාර පැය දෙකකින් පස්සේ සීනි ප්‍රමාණය මයින එකක් තියෙනවා. ඒක PPBS කියන එක. ඒක 200ට වැඩි නම් මේ වගේ. ඒව නැත්තම් HbA1c කියලා තියෙනවා, glycosylated hemoglobin කියලා පරීක්ෂණයක් තියෙනවා. ඒක 6.5ට වැඩි නම් ඒත් මේ නිගමනය කරනවා අපි දියවැඩියාව තියෙනවා කියලා.
දිගට දිගටම දියවැඩියා පාලනය නොවුනොත් වෙන්නේ ඒකෙන් රුධිර නාලවලට හානි පැමිණෙන ලොකු රුධිර සහ පොඩි රුධිර නාලවල. ඒ හානියත් එක්කලා ඒ රුධිර ගමන් කරන මාර්ග අවිර වුණාම සංකූලතා එනවා. ඒ කියන්නේ ඇස් වලට එනවා. ඇහි සුද එනවා. ඇහි පෙනීම අඩු වෙනවා. හෘද වාස්තු නාල අවිර වෙලා ඒ ඉන්ෆාක්ෂන් කියන තත්ත්වයක ඉන්නේ. හાર્ට් ඇටැක් කියන තත්ත්වෙ ඉන්න පුළුවන්. ඉස්කීමියා කියන තත්ත්වෙ ඉන්න පුළුවන්. රුධිරයේ ගමන් මාර්ගයේ අවිර වෙලා. ඒ වගේම වක්ගඩුවලට ගත්තත් වක්ගඩුවලත් අක්‍රමණ්‍ය වෙලා ඊට පස්සේ අපි වක්ගඩ රෝගවලට ගොදුරු වෙන්න පුළුවන්. ඒ ගොඩාක් තියෙන්නේ මේ සංකූලතා හැම එකටම වැඩි. ඒ වගේම තමයි ස්නායු වලට නියුරොපතිය එන්න පුළුවන්. ඒ වගේ හිරිවැටෙන්න පුළුවන්. දැනෙන්නේ නැතුව යනවා. ඒ නිසා තුවාල වෙන්න පුළුවන්. ඒක නිසා ගොඩක් එකකින් දියවැඩියාව කියන එකෙන් හැම තැනටම බලපානවා. නමුත් තියෙන්නේ දියවැඩියාව පාලනය කරොත් හරියට බෙහෙත් අරගෙන ඒක හරියට පරීක්ෂණ වලට ලක් වෙලා ඒ ටික කෙරුවොත් සංකූලතා එන කාල වකවානුව අපිට ඈත් කරන්න පුළුවන්. දියවැඩියාව ඇත්තටම ඖෂධ අරගෙන තමයි පාලනය කරගෙන ජීවත් වෙන්න ඕනේ. ඒක නිසා ඒක හරි වෙලාවට ගන්න ඕන. ඒ වගේම තමයි මාසික සැරයක් දියවැඩියා නිරහාර පරීක්ෂණය කරගන්න ඕන. හරියට ක්ලිනික් එකකට යන්න ඕන. හරියට සායනයකට යන්න ඕන. දොස්තර මහත්තයෙක්ව හම්බෙන්න ඕන. ඒ හම්බෙලා ඒ කියන විදිහට පිළිවෙලට පාලනය කරගත්තොත් දියවැඩියා සංකූලතාව අඩු කරගෙන ජීවිතය දීර්ඝ කාලයක් ජීවිතයක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. මම කිව්වා වගේ දැන් ටයිප් 1 කියන එකේදී කොහොමත් අපි ඉන්සියුලින් වලින් තමයි පාලනය කරන්න වෙන්නේ. ටයිප් 2 කියන එකේදී අපිට පුළුවන් ආහාර පාලනයත් එක්කලා ඖෂධත් ඒ ප්‍රමාණයට අරගෙන පාලනය වෙන්න. ටයිප් 2 කියන එකේදී ඒකෙදිත් හැබැයි ආහාර වලින් පාලනය වෙලත් ඖෂධ වලින් පාලනය කරගත්තත් සමහර අයට ඒක පාලනය කරගන්න බැරි අවස්ථාවක් වෙනවා. එහෙම වුණාම අපි ඖෂධ වර්ග කීපයක් තියෙන එක එක වර්ගවල ඒවා පාවිච්චි කරලා ඒවයිනුත් පාලනය වෙන්නේ නැත්නම් විතරක් අපි ඉන්සියුලින් භාවිතයට යනවා. දැන් අපි දියවැඩියාව හැදුනහම කියන වක්ගඩු අක්‍රමණ්‍ය වෙන තියෙන තත්ත්වයන් එනවා කියලා. ඒක එන්නේ ගොඩක් දීර්ඝ කාලිනව. වංගලු අකර්මණ්‍ය වෙන ප්‍රමාණ ග්‍රේඩ් 1 2 3 කියලා තියෙනවා. ඒ ප්‍රමාණවල EGFR කියන එකකින් තමයි අපි පරීක්ෂණකින් තමයි ඒක කරන්නේ බලන්නේ. වංගඩු වල ඒ ග්‍රේඩ් 1 2 3 වෙනකන් විතර අපිට ඔය මෙට්ෆෝමින් වලින් යන්න මෙට්ෆෝමින් ඒ වගේ බෙහෙත් වලින් යන්න පුළුවන්. නමුත් ග්‍රේඩ් 3 වලින් පස්සේ අපි මේ මෙට්ෆෝමින් කියන වර්ගය නවත්තනවා. ඒකට හේතුව වක්ගඩු මෙට්ෆෝමින් නිසා මේ ඖෂධය නිසා මේවා වෙන මේ අකර්මණ්‍ය වෙනව නෙමෙයි, මේකෙන් හානියක් වෙනව නෙවෙයි. මෙට්ෆෝමින් ශරීරයෙන් පිට කරන්නේ අන්තිමට මුත්‍රාවලින්. එතකොට මුත්‍රාවල පෙරීමේ අඩු වෙන නිසා මෙට්ෆෝමින් දුන්නාම තව එන්නේ රුධිරයේ ප්‍රමාණය වැඩි වෙනවා. ඒක නිසා ඒ ප්‍රශ්නේ තියෙන නිසා තමයි අපි මෙට්ෆෝමින් තුන්වෙනි තත්ත්වයට ආපුවම මින් පස්සේ නවත්තන්නේ. දියවැඩියා රෝගීන්ට කියන්නේ ආහාර පාලනය. ඒකත් ගොඩක් වැදගත්. ආහාර පාලනය වගේම ඖෂධත් හරියට ගන්න ඕන, වෙලාවට ගන්න ඕන. මට දැන් හොඳයි කියලා නවත්තන්න හොඳ නැහැ. ගොඩක් අය කියන්නේ ආසීනි හොඳයි නේද ડોක්ටර්? මම නවත්තන්නද බේත් කියලා තමයි ඉස්සෙල්ලම අහන්නේ. ඉතින් ඒක නෙමෙයි වෙන්න ඕනේ. මොකද ඒ අපි දෙන බෙහෙත් නිසා තමයි සීනි පාලනය වෙන්නේ. ඒක නිසා දිගටම මේ බෙහෙත් ගන්න ඕන. මාසික සැරයක් නිරාහාර පරීක්ෂණය කරන්න ඕන. ඊට පස්සේ ඒ
පරීක්ෂණය කරලා වෛද්‍ය උපදෙස් මාස්කල කතාවක් ගන්න ඕන. ගම්පහ ආරෝග්‍ය රෝහලේ හැමදාම තියෙනවා සායනයක් උදේවරුට 10 ඉඳන් 12 වෙනකම්. ඉතින් ඕගොල්ලන්ට ඇවිදින්න ලැබෙලා ඒකේ පරීක්ෂණ පවත් කරගෙන ඒ උපදෙස් ලබා ගන්න පුළුවන්.